කතා කරනවා සිංහල කොරියා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. හරි, අදත් අලුත් වීඩියෝ එකක් නම් නෙමෙයි, ඔයාලට වැදගත් නිවුස් එකක් දෙන්න තමයි අද ආවේ. අද ඔයාලට කියලා දෙනවා කොහොමද කොරියාවේ ඉන්න ඔයාලට රත්තරන් කොයින් එකක් ජයග්‍රහණය කරගන්නේ කියලා. ඔයාලගේ නිකම්ම ඉඳගෙන රත්තරන් කොයින් එකක් ජයග්‍රහණය කරන්න, ඒ වගේම සැනසිලි තෑග්ග ලබා ගන්න ක්‍රමයක් ගැන තමයි මං අද කියලා දෙන්නේ. නිකන් ඉඳගෙන කිසිම වියදමක් නෑ, පොඩ්ඩක් ෆෝන් එක ටච් කරන්න විතරයි තියෙන්නේ. මේක කරන්නේ කොහොමද කියලා මම කියන්නම්. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ දෙකක්ම ඔයාලට කරා. එතකොට මේ නිවාඩුවේ ඇවිදන ගමන් මුදල් උපයන්න, ඒ වගේම කොරියාවේ මුදල් උපයන ගමන් ජොබ් එකක් හොයාගන්න, වැඩිම රේට් එකට මුදල් යවන්න. මෙන්න මේ වීඩියෝ දෙකෙන්ම මම කිව්වේ ඔයාලට මෙන්න මේ JB Bank එකේ ඇප් එක ගැන, Bravo app එක ගැන. මෙන්න මේ ඇප් එකෙන් අපිට ඉවෙන්ට් එකක් දීලා තියෙනවා. මේක නම් ඉවෙන්ට් එක දැන් ටිකක් කල් ගිහිල්ලා තියෙන්නේ. නමුත් ලබන මාසේ පළවෙනි 31, ඒ කියන්නේ ජනවාරි 31 වෙනකම් මේ ඉවෙන්ට් එක තියෙනවා. එතකොට මේ ඉවෙන්ට් එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේකෙන් පුළුවන් ඇත්තටම දිනපතා රන් කාසියක් ජයග්‍රහණය කරන්න පුළුවන්. එතකොට චොනන් පහක්, ඒ කියන්නේ සම්පූර්ණ මේකේ තියෙන නිකන් ඔයාලට මම පැහැදිලි කරන්නම්. ඔයාලා සාමාන්‍යයෙන් ලොටෝ එකක් ගන්න වගේ තමයි. මේකෙන් අපිට ටිකට් දවසකට 10ක් 11ක් එකතු කරගන්න පුළුවන්. හරි. ඒතර මේ ටිකට් එකේ සියලුම අංක ටික සෙට් වුණොත්, අංක 6ම සෙට් වුණොත් ඔයාලට මෙන්න මේ රන් කොයින් එක හම්බ වෙනවා. ඒ වගේම අංක 3ක් සෙට් වුණොත් ඔයාලට චොනන් පහක් හම්බ වෙනවා. එක අංකයටත් පොයින්ට් හම්බ වෙනවා. ඒක නිසා මේක නිකම්ම ඉඳගෙන ඔයාලට නිකන් ක්ලික් කරන්න විතරයි තියෙන්නේ, අපිට මේ ටිකට් ටික ගන්න පුළුවන්. හරි, මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ පළමු ස්ථානයට ග්‍රෑම් 37.5ක 24 ගන්න පුළුවන්. ඊට පස්සේ දෙවනි ස්ථානයට GSM coupon එකක් ගන්න පුළුවන්. GS25 එකෙන් චොනන් පහක අපිට මේකෙන් බඩු ගන්න පුළුවන්. මම මේ දෙකම, මම මේ කූපන් එක අරන් තියෙනවා. එතකොට මේ පොයින්ට් උත් අරන් තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම් ඒ ටික. හරි, ඔයාලා ඇකවුන්ට් එක හදනකොට ඔයාලට මෙන්න මේ රෙෆරල් කෝඩ් එක, ඒ කියන්නේ මෙන්න මේ BK 58 54 10 කියන කෝඩ් එක ඔයාලට ගත්තොත් ඔයාලට අනිවාර්යෙන් පොයින්ට් 10,000ක්, ඒ කියන්නේ මානමක් එන විදිහට තමයි මේක හදලා තියෙන්නේ මම. ඒ කියන්නේ ඔයාලට අනිවාර්යෙන් පොයින්ට් මේ ඇකවුන්ට් එකට මගේ මෙන්න මේ යොමු අංකය දුන්නොත් ඔයාලට ඇකවුන්ට් එක හද, ඒ කියන්නේ මේක ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඇප් එක හදනකොටම ඔයාලට මානමක් ඔයාගේ ඇකවුන්ට් එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඒක කෙලින්ම ඔයාගේ කැමති බැංකු එකකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් කෙලින්ම මානමක්. ඒතර මෙන්න මේ යොමු අංකය දුන්නොත් විතරයි ඔයාලට BK 59 54 10 මෙන්න මේ යොමු අංකය දුන්නොත් විතරයි ඔයාට මානමක් හම්බෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට මේ අංකය දීලා ඔයා ඇකවුන්ට් එක හදන්න. මොකද සම්පූර්ණ වාසිය ඔයාට එන විදිහට තමයි මේ ඇකවුන්ට් එක මම හදලා තියෙන්නේ. හරි, මේ ඊට පස්සේ මේකේ තියෙන අපිට මෙන්න මෙතනින් බලන්න පුළුවන් මේ ජයග්‍රහණීය අත්දැකීම් කියලා. මේ බලන්න ලංකාවේ කට්ටියක් ඉන්නවා මේකේ මේ ජයග්‍රහණය කරපු කට්ටිය. මේ පේනවනේ. මේක නිසා මේක මිස් කරන්න එපා. මේක අනිවාර්යයෙන් ලබා ගන්න. ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් දිනකට මෙන්න මේ සහභාගී හැකි ලොතරැයි අංක 3 කියලා ඔයාලට පැහැදිලි ඇති. මෙතනින් අපි ක්ලික් කරාම මෙතනින් අපිට කොහොමද ටිකට් තුනක්, ඒ කියන්නේ අංක තුනක් තියෙනවා. අපිට පුළුවන් මේක ඕනනම් අපිට කැමති අංක තෝරලා දාන්න පුළුවන්. නැත්තම් ස්වයංක්‍රීයම කියලා මෙන්න මේ ක්ලික් එකේ චදුන් එනවා අංක ටිකක්. නැත්තම් අපිට මේ අංක කැමති විදිහට තෝරලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක හරි කියලා ක්ලික් කරමු. ඊට පස්සේ දැන් අපිට මෙතන අංක තුනක් තියෙනවා. හරි. ඊට පස්සේ අපිට මේක තව අංක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පොඩ්ඩක් පහළට ගියාම මෙන්න මේ පොඩි මෙන්න මේ මේවා ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. මේ සහභාගී වන්න කියලා තියෙන්නේ. අපි ඒවා ක්ලික් කරලා බලමු. මේවා ක්ලික් කරලා නිකන් මෙන්න මේ වෙත යන්න කියලා මෙන්න මේ ක්ලික් කරලා ඉවරලා ආපස්සට බැක් වුණාම හරි මේක බලන්න ඕනේ නෑ. හරි. ඊට පස්සේ ඊළඟ එක මේක චෙක් කරන්න විතරයි තියෙන්නේ.. හරි. ඔයාලට පේනවා ඇති දැන් මං ඉස්සෙල්ලා අංක 3යි ටිකට් 3යි තිබ්බේ. දැන් මට ආයිමත් ටිකට් 5ක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක ක්ලික් කරපු නිසා දැන් මෙන්න මේ විදිහට දැන් ටිකට් 8ක් ආවා. ඒ කියන්නේ අර 3ට අමතරව තව ටිකට් 8ක්. ඒ කියන්නේ ටිකට් 11ක් තියෙනවා හෙට දවසට. ඒ කියන්නේ අද දවසට මං දැන් ටිකට් 8ක් තියෙනවා. මං ඒ ටිකට් 8ක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ මං කලින් ගත්ත ටිකට් 3. මෙන්න ඊළඟට ටිකට් ආයිමත් ඉතුරු, නෑ, සම්පූර්ණ ටිකට් 8. හරි. මං මේ ඔක්කොම ස්වයංක්‍රීය දෙනවා. මෙන්න මේ විදිහට දීලා මේක හරි කියලා තිබ්බහම අපිට මේ ටිකට් ටික හම්බ වෙනවා. ඒතර මෙන්න මේ ටිකට් සම්පූර්ණ 11ම පේනවා ඇති ඔයාලට. කලින් ටිකට් 3යි, ඊළඟට ටිකට් 5යි, ටිකට් 11ම මේ විදිහට තියෙනවා. දැන් මේකෙන් එක අංකයක් ගැලපුණොත් අපිට පොයින්ට් හම්බ වෙනවා. අංක 3ක් ගැලපුණොත් ඕචනමක් තියෙනවා. මේ අංක සෙට් එකම සෙට් වුණොත් අනිවාර්යයෙන් ඔයාලට ගෝල්ඩ් කොයින් එක ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු. මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ තව විස්තර තියෙනවා. මේක බලා ගන්න. ඊට මං කතා කරලා තියෙනවා. අන්න ඒ වීඩියෝ මෙන්න මේ ඇප් දෙකෙන් මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ කොරියාවේ මුදල් උපයන්න, ජොබ් හොයාගන්න, වැඩිම රේට් එකට මුදල් යවන්න මෙන්න මේ වීඩියෝ එකෙන් බැලුවොත් ඔයාලට මේ ඇප් එක පිළිබඳ තව විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ BK 58 54 10 කියන කෝඩ් එක දීලා ඇකවුන්ට් එකක් හදාගෙන මෙන්න මේකේ තියෙන මෙන්න මේ ඉවෙන්ට් එකටත් සහභාගී වෙන්න. ඒ වගේම මේකේ තියෙන තවත් දේවල් දැනගන්න ඉතුරු වීඩියෝ ටිකත් බලලා මේකේ උපරිම ප්‍රයෝජන ගන්න. ඔයා මේ ඇකවුන්ට් එක හදාගෙන තියාගත්තත් සාමාන්‍යයෙන් මාසෙකට මාස දෙක තුනක් නිකම්ම ඇකවුන්ට් එකට දාගන්න පුළුවන්. ලොටෝ එකකට යන වියදම මේකෙන් කවර් කරගන්න පුළුවන් මේ ඇප් එකෙන්. නිසා අත්අරින්න එපා, මග අරින්න එපා, මේ චාන්ස් එක ගන්න. හරි, එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.